සුබ උදෑසනක්. අද අපි හදන්න යන්නේ වට්ටක්ක වලින් පුඩින් එකක්. ඉතින් අපි හැමදාම ගෙදරදී කරන්නේ වට්ටක්ක එක්ක උයනවා. නැත්තම් මැල්ලුම් හදනවා, නැත්තම් සැලඩ් එකක් හදනවා, ජූස් එකක් හදනවා. ඒ වගේ දේවල් ඉතින් හිතුණ වෙනස් දෙයක්. මොකද ඇත්තට මේක හරිම රසවත්. ඉතින් ගොඩක් වියදම් යන එකකුත් නෙමෙයි අපිට ගෙදර තියෙන දේවල් එකතු කරලා කරන්න පුළුවන්. ඉතින් මම පෙන්නන්නම් ඕගලන්ට කොහොමද මේක කරන්නේ. මොනවද අපිට අවශ්‍ය වෙන්නේ කියලා. මේකට අපිට අවශ්‍ය වෙනවා වට්ටක්ක ග්‍රෑම් 250ක්. ඒක මම තම්බගෙන තියෙනවා. මතක තියාගන්න මේක අපි පොතු නැතුව පොත්ත ඇරලා තම්බන්නේ. ඒ 250ට අවශ්‍ය ප්‍රමාණය තමයි මෙතන තියෙන්නේ. ඒත් එක්කම අපිට බටර් හරි මාගරින් හරි ග්‍රෑම් 50ක් අවශ්‍ය වෙනවා. සීනි පැණි රස අඩුවෙන් කනවා නම් සීනි ග්‍රෑම් 100ක් ඇති කැරමල් එකටත් එක්ක. නැත්නම් මම අරගෙන තියෙනවා 125ක්. ඒකෙන් ග්‍රෑම් 25ක් අපි කැරමල් වලට පාවිච්චි කරනවා. 100ක් අපි පුඩින් එක හදන්න පාවිච්චි කරනවා. අනිත් එක තමයි මෙතන තියෙනවා මාරි බිස්කට් ග්‍රෑම් 100ක් උඩ කරගෙන. එහෙම නැත්නම් ක්‍රීම් ක්‍රැකර්ස් වගේ දෙයක් ගන්නත් පුළුවන්. Taman කැමති විදිහේ බිස්කට් එකක් ගන්න පුළුවන් චොක්ලට් බිස්කට් නැතුව. ඒත් එක මෙතන තියෙන දෙහි පොතු ටිකක්, ඊළඟට එනසාල් ටිකක් තියෙනවා. එනසාල් දෙකක් විතර අපිට ඇති. කුරුඳු කුඩු තේ හැඳි කාලක් විතර අපිට ඕනේ. ඒත් එක්කම බිත්තර දෙකක් අරගෙන තියෙනවා. සහ කජු නැත්තම් රට කජු ටිකක් වුණත් කමක් නැහැ. කජු ග්‍රෑම් 30ක් ප්‍රමාණයක් හොඳටම අපිට ඇති. ඒ වගේම තමයි මුද්‍රප්පලං ග්‍රෑම් 50ක් හෝ ග්‍රෑම් 30ක්වත් කමක් නැහැ. ඒක අවශ්‍යමත් නැහැ. නැතිව වුණත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි තිබුණොත් රසයි. ඉතින් මෙන්න මේ සයිස් ට්‍රේ එකක්. ඒ කියන්නේ අපි සාමාන්‍ය රාත්තලක කේක් එකක් බේක් කරන සයිස් ට්‍රේ එකක් තමයි අපිට මේකට අවශ්‍ය වෙන්නේ. ඒත් එක මේකේ රසය සහ පෙනුම වැඩි කරගන්න මේ මං හිතුවා මේකට කැරමල් එකක් හදන්න. ඉතින් ඒකට අපි මෙතනින් ග්‍රෑම් 25ක් සීනි සහ වතුර මේස හැඳි දෙකක ප්‍රමාණයක් දාලා ඉස්සෙල්ලම අපි කැරමල් එක හදා ගන්නවා. අපි බලමු දැන් කොහොමද කරන්නේ කියලා. මුලින්ම අපි කැරමල් එක හදා ගන්නවා. ඒකට අපිට සීනි ග්‍රෑම් 25ක් කියන්නේ අපිට මේස හැඳි දෙකක වගේ ප්‍රමාණයක් ඕනේ වෙනවා. ඒත් එක්කම වතුර මේස හැඳි දෙකක ප්‍රමාණයක් මේකට අවශ්‍ය වෙනවා. දැන් අපි බලමු කොහොමද මේ කැරමල් එක හදාගන්නේ කියලා. මේක හදා ගන්නකොට ගොඩාක් කර ගන්න නැතුව මේක ලස්සන පාටකට ගන්න ඕනේ. ඒක ගැන ටිකක් සැලකිලිමත් වෙන්න. මොකද සීනි දී වුණාට පස්සේ ගින්දර ටිකක් අඩු කර ගන්න ඕනේ. මොකද සමහර අය කියනවා අමාරුයි කැරමල් එක හදා ගන්න කියලා. උත්තරගෙන එනවා. තව ටික වෙලාවකින් මේක වටේට කහ පාටට නිකන් ගෝල්ඩන් කලර් එකකට එනවා. එතකොට අපි ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද මේක නැත්තම් ගොඩාක් කර වුණොත් තිත්ත රසයි. දැන් ඔබට පේනවා ඇති මෙන්න මේ වගේ වටේට මේ කලර් එක එනවා. දැන් ඇති මේක සම්පූර්ණයෙන්ම ඒ පාට එනකන් ඉන්න එපා. මොකද වටේට එනකොටම ඔෆ් කරන්න. දැන් පේනව නේද මෙන්න මේ පාට ඇවිල්ලා තියෙන ලස්සන පාටක්. හැබැයි මේක නිවෙන්න කලින් අපි මේ ට්‍රේ එකට දාගන්නත් ඕන. මෙන්න මේ ආකාරයට දැන් අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. හරිම ලේසි. බීට් එකක් නැතුව වුණත් අපිට මේක කරගන්න පුළුවන්. අපි බලමු කොහොමද කරන්නේ කියලා. මුලින්ම අපි සීනි ටික එකතු කරගන්නවා මේකට. මෙන්න මේ විදිහට. සීනි මම නම් කැමති ටිකක් අඩුවෙන් මේකට පාවිච්චි කරන්න. මොකද වට්ටක්කවල පැණි රසක් තියෙන නිසා. දැන් අපි සීනි ටික දැම්මනේ. ඊට පස්සේ අපි මාගරින් ග්‍රෑම් 50 දානවා. බටර් පාවිච්චි කරනවා නම් අන්සෝල්ටඩ් බටර් පාවිච්චි කරන්න. ලුණු රස නැති එක. ඊට පස්සේ අපි මේ දෙක හොඳට බීට් කරගන්න ඕනේ. මේකට ඇත්තටම එග් බීට් එකක් අවශ්‍ය නැහැ. අපිට හැන්දෙම කරන්න පුළුවන්. බිත්තර ටික උනත් ගෑරප්පුවකින් බීට් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඊට පස්සේ බිත්තර ටික මෙන්න මේ ආකාරයට ගෑරප්පුවකින් බීට් කරලා පොඩ එකතු කරන්න. ඇත්තටම මේකට මම වතුර මිලිලීටර් 200ක් අද දාන්න යන්නේ. හේතුව ෆ්‍රෙෂ් මිල්ක් දාන්නත් පුළුවන්. නැත්නම් ගෙදර මිල්ක් පවුඩර් තියෙනවා නම් මිල්ක් පවුඩර් වලින් හදලා දාන්නත් පුළුවන්. එතකොට ටිකක් මේක හෙවි වැඩි. මෙන්න මේ විදිහට පොඩ දාලා අපි මේක බීට් කරගන්න ඕනේ. මෙන්න මේ ආකාරයට. හරි ඉක්මනින් හදා ගන්න පුළුවන්.
දැන් පුංචි බබාලට උනත් සමහර වෙලාවට පොඩ්ඩක් වට්ටක කන්න අකමැතිනේ. හැබැයි ඉතින් මේ විදිහට හදලා දුන්නොත් ඕන කෙනෙක් කනවා. මොකද ඇත්තටම වට්ටකවල රස එන්නෙත් නැහැ. මේක මොකද්ද කියලා හොයන්නත් බෑ. මෙන්න මේ ආකාරයට දාන්න. එකපාර එකතු කරගන්න එපා. ටික ටික එකතු කරගන්න. මෙන්න මේ අවස්ථාවේදී අපි එකතු කරගන්න ඕනේ මං කිව්වා කුරුඳු කුඩු ඉතාම සල්පයක් ඕනේ තේ හැඳි කාලක් විතර. මේකෙන් හොඳ රසක් සහ සුවඳක් එනවා. ඉතින් මම ඒකත් එකතු කරගන්නවා දැන්. ඊළඟට දෙහි පොතු ටික. මේකට වැනිලා පාවිච්චි කරන්න පුළුවන්. වැනිලා පාවිච්චි කරනවට වඩා හොඳයි කියලා හිතෙනවා මේ ස්වභාවික දෙයක් පාවිච්චි කරන එක. අනිත් එක තමයි තලාගත්ත එනසල් ඇට දෙකක් විතර අපිට වැනිලා වෙනුවට වැනිලා තේ හැඳි භාගයක් එකතු කරන්න පුළුවන්. මොකද මම නම් කැමතියි දෙහි පුතු වගේ දෙයක් එකතු කරන්න. මොකද ඒක ස්වභාවික රසක් ස්වභාවිකයි. අපි කෘත්‍රිම දේවල් නෙමෙයි එකතු කරන්නේ ඒක නිසා. ඒත් එක්ක මම අපි කුරුඳු කුඩු එකතු කරා දැන්. ඊට පස්සේ එනසල් දෙකක් විතර අපිට හොඳටම ඇති මේකට මේ ප්‍රමාණයට හොඳටම ප්‍රමාණවත් ඒක. දැන් ඊළඟට අපි එකතු කරගන්න ඕනේ වට්ටක ටික. මේක බ්ලෙන්ඩ් කරලා ගන්නත් පුළුවන් නැත්නම් ගෑරොප්පුවකින් හොඳට පොඩි කරලා ගන්නත් පුළුවන්. මෙන්න මේ ආකාරයට අපිට ගෑරොප්පුවකින් මේක හොඳට පොඩි කරන්න පුළුවන්. එහෙම නැත්නම් බ්ලෙන්ඩ් එකකට දාන්නත් පුළුවන්. බ්ලෙන්ඩ් එකට දානකොට ඕගොල්ලෝ කිරි පාවිච්චි කරනවා නම් හරි ෆ්‍රෙෂ් මිල්ක් පාවිච්චි කරනවා නම් කිරිත් එක්ක දැම්මත් කමක් නැහැ. ඒ විදිහට එක ගන්න. කිරි දැම්මොත් රසයි මේක. හැබැයි ටිකක් හෙවි එතකොට. පුංචි බබාලට දෙනවා නම් මං හිතන්නේ කිරි ටිකක් දාලා දෙනවා හොඳයි. නැත්තම් මං වතුර මිලිලීටර් 200ක් තමයි අද දාන්න යන්නේ මේකට. මේ ආකාරයට පොඩි කරගන්න නැත්තම් බ්ලෙන්ඩ් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. පාවිච්චි කළා අපිට මේක හොඳටම පොඩි කරගන්නත් පුළුවන්. කෑලි පොඩ්ඩක් හැපෙනවට කැමති නම් මේ විදිහට ගන්න. පොඩ්ඩක්වත් හැපෙනවට අකමැති නම් අපිට පුළුවන් ඒකට මේ බ්ලෙන්ඩ් එකක් පාවිච්චි කරලා මේක ස්මූත් පේස්ට් එකක් විදිහට කිරිත් එක්ක බ්ලෙන්ඩ් කරලා මේකට මෙන්න මේ විදිහට එකතු කරන්න. දැන් අපි වට්ටක ටික ටික මේකට එකතු කරලා මේක හොඳට බීට් කරගන්න ඕනේ. මං කිව්වා බීට් එකක් පාවිච්චි කරත් කමක් නැහැ. නමුත් හැන්දෙනුත් අපිට මේක මේ විදිහට හොඳට කරගන්න පුළුවන්. ඇත්තටම මේ පුඩින් එක මම නම් හරිම කැමති එකක්. මොකද හරිම රසයි. ඉතින් අනිත් එක අපි දන්නවා වටක කොයිතරම් ගුණයිද කියලා. පුංචි අයට තමයි ගොඩක්ම ප්‍රශ්නේ තියෙන්නේ ඒගොල්ලන්ට කවා ගන්න තියෙන අමාරුවත් එක්ක. මේ වගේ දෙයක් දෙන්න පුළුවන් නම් මං හිතන්නේ ඒගොල්ලෝ ආසාවෙන් කනවා. ඉතින් වැඩි වෙලාවක් යන්නෙත් නෑ. ගොඩක් අමාරු වැඩකුත් නෙවෙයි. ලොකු වේදමක් යන්නෙත් නෑ. ඉතින් අපිට ලේසියෙන් හදාගන්න පුළුවන් දෙයක් නේ. මං ඇත්තටම බීට් එක පාවිච්චි කරන්න තමයි මං හිතුවේ මුලින්. නමුත් මට හිතුණා බීට් එකක් නැතුව හදන්න ඕනේ කියලා. මොකද හැමෝ ළඟම සමහරලාට බීට් එකක් නැහැනේ. ඉතින් එතකොට ප්‍රශ්නයක් එනවා අපිට බීට් එකක් නැහැ. අපි කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් ඒකටත් හොඳ විසඳුමක් තමයි මේක. ඊළඟට අපි මේකට කජු ටිකක් එකතු කරනවා කියලා කිව්වා. කජු ග්‍රෑම් 30ක ප්‍රමාණයක් මේකට හොඳට මැදි. කජු ගන්න අපහසුයි නම් රට කජු ටිකක් වුණත් කමන්නේ. හොඳට චොප් කරලා ගොඩාක් කුඩු වගේත් නැතුව පොඩ්ඩක් කෑලි විදිහට. ඊළඟට ප්ලම්ස් උත් අවශ්‍යම නැහැ. රටින්දි ටිකක් පාවිච්චි කරන්නත් පුළුවන් මේකට. හැබැයි ඉතින් රටින්දි වලට වැඩිය නම් ප්ලම්ස් වල රසවත් බව වැඩි. ඊට පස්සේ අපි මේකට එකතු කරනවා මෙන්න මේ මං බිස්කට් කුඩු ටික අපි අන්තිමට එකතු කරගන්න ඕනේ. බිස්කට් ඒකත් මං කිව්වා කැමති ආකාරයේ බිස්කට් ටිකක් ගන්න පුළුවන්. හැබැයි චොක්ලට් බිස්කට් ගන්න එපා. සුදු පාට. මොකද මේකේ ලස්සන කලර් එකක් තියෙනවානේ. කහ පාටට. ඉතින් ඒ කලර් එක නැතුව යන නිසා හැම වෙලෙම උත්සාහ කරන්න ඒ පාටට ගැලපෙන එක. ක්‍රීම් ක්‍රැකර්ස් උනත් කමක් නැහැ කියලා මං කිව්වේ ඒකයි. ඊට පස්සේ මේක අපිට ස්ටීම් කරපු පුඩින් එකක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. ස්ටීමර් එකක තියලා ස්ටීම් කරගන්න පුළුවන්. එහෙම නැත්තම් oven එකක දාලා බේක් කරගන්නත් පුළුවන්. oven එකේ වතුර එකක් උඩ තියලා බේක් කරගන්නත් පුළුවන්. එහෙම නැති වුණත් ප්‍රශ්නයක් නැහැ. මොකද අපි මේකට දාන වතුර ප්‍රමාණය වැඩි නිසා බේක් වෙන වෙලාවත් එක්ක මේක හොඳට සොෆ්ට් එකට එනවා. දැන් අපි මේක හදාගෙන ඉවරයි. දැන් අපි මුලින්ම කැරමල් එක හදාගත්ත මේ විදිහට. හැබැයි මේ කැරමල් එක සම්පූර්ණ පැතිරෙන්න වැඩි ප්‍රමාණයක් එකතු කරගන්නත් පුළුවන්. මේ විදිහට එකතු කරගන්නත් පුළුවන්. ඒතර මේ විදිහට එකතු කරපුවම තනින් ලස්සනට වැක්කිරලා හිටිනවා. ඉතින් එහෙම නැත්නම් සම්පූර්ණයෙන්ම කැරමල් එකෙන් වැහෙන්නත් හදා ගන්න පුළුවන්. නමුත් මේක කැරමල් පුඩින් එකක් නෙවෙයිනේ.
ඒක නිසා මම නම් කැමතියි මෙන්න මේ විදිහට මේක හදා ගන්න පුළුවන් නම්. දැන් අපි මේකට දාලා මම කිව්වා මේ ප්‍රමාණය ට්‍රේ එකකට හරියන විදිහට තමයි මම මේ ප්‍රමාණ දුන්නේ. දැන් අපි මේක හදාගෙන ඉවරයි. ඉතින් ඕගලන්ට පුළුවන් මේක ඇලුමිනියම් ෆොයිල් එකක් ඕනෙත් නැහැ. එහෙම නැත්තම් පාවිච්චි කරන්න පුළුවන් ඔයිල් පේපර් එකක්. ඔයිල් පේපර් එකකින් වහලා මේ විදිහට වටේ පොඩ්ඩක් නූලකින් වගේ ගැට ගහ ගන්න. ගැට ගහලා දැන් මේක නම් මෙහෙම හිටිනවා. ඒකල පුංචි සිදුරක් මෙතන හදන්න. අපි දැන් මේක oven එකක දානවා නම් අපිට පුළුවන් සෙල්සියස් 180 ෆැරන්හයිට් නම් 360 කියන උෂ්ණත්වයේ අපිට පැය භාගයක වගේ කාලයකදී මේක බේක් වෙනවා. එහෙම නැත්නම් අපිට ස්ටීම් කරනවා නම් විනාඩි 20කින් වගේ කාලයක් ඇතුළත මේක ස්ටීම් කරගන්නත් පුළුවන්. අපි බලමු දැන් මේක oven එකට දාලා කොහොමද මේක තියෙන්නේ කියලා. හැදුවට පස්සේ